දවසේ ලග්න පලාපල. ආයිබෝවන්. අද 2025 ජූනි මාසයේ 24 වෙනි අඟහරුවාදා. අද ඉර උදාව පෙරවරු 5:57. අද රාහු කාලයේ යෙදිලා තියෙන්නේ 2:57 සිට 4:27 දක්වා. අද දවල් 12:57 දක්වා රෙහෙන නැකත පවතිනවා. ඉන්පසුව උදා වෙන්නේ මුව සිරස නැකත. ඔබේ සුබ වැඩ කටයුතු සඳහා අද සුබ දිශාව වශයෙන් සැලකෙන්නේ දකුණු දිශාව. මේෂ ලග්න හිමි ඔබට අද ටිකක් වියදම් වැඩි දවසක්. හැබැයි ඒ වියදම් ගොඩක් වෙන්නේ ඔබේ ගෙදර දොර කටයුතු වෙනුවෙන්. ඔබේ පවුලේ අය වෙනුවෙන්. විශේෂයෙන් පෙම්වතුන් පෙම්වතියන්ට අද තෑගි භෝගයම හම්බ වෙන්න පුළුවන්. ව්‍යාපාර කටයුතු නම් අද ටිකක් සාර්ථක වෙනවා. ඒ වයින් ඉහළ ලාභ ඔබට ලබා ගන්න පුළුවන් වෙනවා. ඔබේ හිතේ ධෛර්යය අද දවසේ හොඳටම පවතිනවා. කෙටි ගමන් යෙදෙන්න පුළුවන්. හැබැයි ඒ ගමන් වලින් ඔබට ලාභ ප්‍රයෝජන සහ සතුට අත් වෙන්නටත් පුළුවන්. වෘෂභ ලග්න හිමි ඔබ අද කොතැනක හිටියත් ඔබට එතන සුර විමනක්. ඔබේ බලාපොරොත්තු බොහොමයක් අද ඉතාම පහසුවෙන් ඉෂ්ට කරගන්න පුළුවන් වෙනවා. ඔබ නිරෝගී වෙනවා. ශරීරයට සැප පහසුව හොඳට ලැබෙන දිනයක්. ඔබට සතුට ගෙනෙන ගමන් බිමන් තමයි අද යෙදෙන්නේ. ඔබට ඉතාම හොඳ මිතුරෙක් ඇසුරු කරන්න, ඔහු එක්ක සතුටින් කාලය ගත කරන්න අවස්ථාව ලැබෙනවා. මිථුන ලග්න හිමි ඔබ අද ඔබේ රැකියා කටයුතු නම් බොහොම ප්‍රවේශමෙන් කරගන්නට ඕනේ. ඒ වගේම තමයි ඔබේ ශරීර සෞඛ්‍ය ගැනත් වෙනදාට වඩා අවධානය යොමු කරන්නට ඕනේ. සුළු අසනීප තත්ත්ව තියෙනවා නම් අද දවසේම ඔබ ඒවට අවශ්‍ය ප්‍රතිකාර ලබා ගන්න. ඒ වගේම තමයි සතුරු කරදර ටිකක් මතුවෙන නිසා ඒ වයිනුත් පරෙස්සම් වෙන්නට ඕනේ. අද දවසේ ඔබ මුදල් ගනුදෙනු කරනකොට බොහොම ප්‍රවේශම් වෙන්නට ඕනේ. ඒ වයිදී ඔබට වාසි වෙනවට වඩා අවාසි වීමේ වැඩි ඉඩකඩක් තමයි තියෙන්නේ. පවුලේ කෙනෙක්ගේ අසනීපයක් වෙනුවෙනුත් අද ඔබට ටිකක් කාලය ගත කරන්න සිදු වෙයි. කටක ලග්න හිමි ඔබේ ආදායම් පැත්ත අද වර්ධනය වෙනවා. ඒ වගේම තමයි ඔබට හොඳ රසවත් ආහාර පාන ලැබෙන දවසක්. යාළු මිත්‍රයන් ගොඩක් ඇසුරු කරන්න ඔබට අද ඉඩකඩ හම්බ වෙනවා. ඒ නිසාම යාළු මිත්‍රයොත් එක්ක ඔබ ඇසුරු කරද්දී ඔබේ හිතට ලොකු සතුටක් අත්විඳින්න අවස්ථා සැලසෙනවා. සමාජ ආශ්‍රය ටිකක් අද වැඩි වෙනවා. ඔබට ලැබෙන්න හිමිව තිබිච්ච මුදලක් අද ඔබේ අතට ලැබෙයි. සිංහ ලග්නේ ඔබේ ගොඩාක් බලාපොරොත්තු අද පහසුවෙන් ඉටු වෙයි. අද ඔබේ ශරීර සෞඛ්‍යය යහපත් වෙනවා. ඉතාමත් හොඳ කෑම බීම ඔබට ලැබෙනවා. ඥාති මිත්‍ර සම්බන්ධතා අද ඔබේ වෙනදාට වඩා ගොඩක් වැඩි වෙන දවසක්. රැකියා කටයුතු බොහෝම සතුටින් අද ඔබට කරන්න පුළුවන්. කාන්තාවන් ඇසුර අද ටිකක් ඔබේ වැඩි වෙයි. ඔබ ළඟ තියෙන කම්මැලි ගති නැති වෙලා බොහොම උද්‍යෝගිමත් දවසක්. අද ඔබේ පවුල කෙනෙකුට හොඳක් වෙන්න පුළුවන්. කන්‍යා ලග්න හිමි ඔබ කරගෙන ආපු වැඩ කටයුතු වල ඉදිරි පියවරක් අද දවසේ තියන්න පුළුවන්. ඔබේ දියුණුවේ කිසියම් සන්ධි ස්ථානයක් සලකුණු වෙන දවසක් තමයි අද. ඔබේ බලාපොරොත්තු ගොඩක් පහසුවෙන් ඉෂ්ට වෙනවා. රැකියා කටයුතු වලට පැවතිච්ච බාධා අද දවසේදී ඔබේ ගොඩාක් දුරු වෙනවා. ඔබ අලුත් රැකියාවක් බලාපොරොත්තු වෙන කෙනෙක් නම් බොහෝ විට ඒ සඳහා අද කැඳවීමක් ලැබෙයි. ඔබේ කීර්ති නාමය අද දසත පැතිරිලා යන දවසක්. ඔබට පැවතිච්ච අසනීප සුව වෙලා නිරෝගී සුවය ඔබට අත්විඳින්නට පුළුවන්කම ලැබෙනවා. තුලා ලග්න හිමි ඔබේ ආර්ථිකය නම් අද ගොඩක් යහපත් වෙනවා. ඔබට මෙතෙක් පැවතිච්ච සතුරු කරදර දුරු වෙනවා. සමාජ පිළිගැනීම ඔබට අද ලැබෙනවා. ඔබේ ගෙදර දොරේ අලුත් වැඩියාවක් සිදු කරගන්න අද ඔබට කාලය සහ ධනය වියදම් කරන්න වෙයි. ඔබේ වැඩවලට ස්ත්‍රී පක්ෂයේ අයගෙන් බොහෝ උදව් උපකාර ලැබෙයි. අද ඔබ ටිකක් සතුන්ගෙන් ප්‍රවේශම් වෙලා ඉන්නට ඕනේ. වෘශ්චික ලග්න හිමි ඔබට අද බොහොම රසවත් ආහාර පාන අනුභව කරන්න ලැබෙන දවසක්. මිල මුදල් ලාභ ඔබට ලැබෙනවා. ඒ වගේම තමයි ඔබට සුව පහසු නිින්දක් ලබා ගන්න පුළුවන් වෙයි අද. ශරීරයට ටිකක් සැපයක් ලැබෙන දවසක්. ඔබට කාන්තාවන් ඇසුරු කරන්න වැඩි ඉඩකඩක් අද ලැබෙනවා. ඔබ යන එන ගමන් බිමන් වලින් ඔබට සතුට ලැබෙනවා. සමාජයේ විශාල පිළිගැනීමකට ලක් වෙන දවසක්. ධනු ලග්න හිමි ඔබ අද මුදල් වියහියදම් කිරීමේදී බොහෝම පරිස්සම් වෙන්නට ඕනේ. ඔබේ මුදල් නිකරුණේ වියදම් වෙන්නට පුළුවන්. ඒ වගේම තමයි සෙම් රෝග, උදර ආබාධ වාගේ දේවල් තියෙන ධනු ලග්න හිමි ඔබ ඒවට අවශ්‍ය ප්‍රතිකාර ගන්නට ඕනේ. ඒ වාගේ අසනීප වල වැඩිවීමක් අද දවසේ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අද ඔබට ටිකක් සතුරු කරදර වැඩි. ඇස් වහ කට වහ දෝෂ වාගේ දේවල් වුණත් අද ඔබට වැළඳීමේ ඉඩකඩක් තියෙනවා. පවුලේ කෙනෙක්ගේ අසනීපයක් වෙනුවෙන් අද ඔබට වෙහෙසෙන්න වෙයි. ඒ වගේම ඔබ කිසියම් රැවටීමකට ලක් වෙන්න පුළුවන් නිසා බොහෝම හොඳින් බුද්ධිමත් ආකාරයෙන් කටයුතු කරන්නට අවශ්‍යයි. මකර ලග්න හිමි ඔබේ ශරීර සෞඛ්‍යය අද ටිකක් අයහපත් වෙන්නට පුළුවන්. රෝග පීඩා අනතුරු බාධක ටිකක් වැඩි දවසක්. අද ඔබේ සතුටට සහ කම් සැපයට ටිකක් හිතකර දවසක් නෙමෙයි. ප්‍රේම සම්බන්ධතා වාගේ දේවල් වලින් වුණත් ඔබේ හිතට අද දවසේ දුකක් දැනෙන්න පුළුවන්. බලාපොරොත්තු ඉටු කරගන්න ටිකක් අසීරුයි. ඔබ වරදක් කරලා තියෙනවා නම් අනිවාර්යෙන් අද ඒකට දඬුවම් ලැබෙනවා. කුම්භ ලග්න හිමි ඔබේ රැකියා බලාපොරොත්තු අද දවසේ ඉටු වීමේ ලොකු ඉඩකඩක් තියෙනවා. ඒ වගේම ඔබ රැකියාව කරන ස්ථානයේත් සතුටින් අද වැඩ කරන්න පුළුවන්. ගොවිතැන්, වෙළෙඳාම්, ව්‍යාපාර වාගේ කටයුතු වලින් අද ඔබට ලාභ සහ හොඳ ආදායම් ලැබෙනවා. අද සමාජයේ බොහෝ දෙනා අතර ඉහළ පිළිගැනීමක් ඔබට ලැබෙනවා. ඔබේ බලය හැමතැනම පැතිරිලා තියෙනවා. ඔබේ සිතට සතුටු වෙන්නට අවශ්‍ය දේවල් අද ඔබට ලැබෙනවා. මීන ලග්න හිමි ඔබට ඔබ පුරුෂයෙක් නම් කාන්තාවන් ඇසුරු කරන්න අද ඉඩ අවකාශ ගොඩක් ලැබෙයි. ඒ වගේම තමයි ඔබේ ගෙදර දොර පිරිසිදු කරගන්න, ගෙදර දොර අලුත් වැඩියාවක් කරගන්න අද ඔබට කාලය වැය කරන්නට සිද්ධ වෙනවා. අද ඔබට හොඳ කෑම බීම, ඇඳුම් පැළඳුම් වාගේ දේවල් ලැබෙනවා. මිල මුදල් ලාභ ලැබෙනවා. රැකියා කටයුතු සාර්ථකයි. ඔබට සතුටින් අද දවස ගත කරන්න පුළුවන්. ඉතින් ඔබ සියලුම දෙනාට ලස්සන වාසනාවන්ත සුබ දවසක් දිව්‍යමානයේ අපි ප්‍රාර්ථනා කරනවා. මම කපිල ඉන්ද්‍රික ගුණදාස.